උත්තරේ ගන්න ඕන තැනට ගිහිල්ලා සමානයි කියලා ගහලා VLOOKUP අවශ්‍ය උත්තරේ ගන්න ඕන එක පෙන්නලා ඒක හොයන්න කියන මේ data range එකේ 1 2 3 තුන්වෙනි index එක. සියලු දෙනාටම ආයුබෝවන් කියලා පිළිගන්න අතර අද අපි කියලා දෙන්න යන්නේ බේසික් VLOOKUP එකක් කොහොමද යොදාගන්නේ කියලා. හැමෝටම ගැටලුවක් වෙලා තියෙනවා මේ VLOOKUP එකක් යොදන්නේ කොහොමද කියලා. අපි ඒකේ මූලික අවශ්‍යතාවය යොමු කරන්න ඕනේ පළවෙනිම කාරණය සහ ඒකේ සරල භාවිතය සම්බන්ධයෙන් තමයි අද අපි කියලා දෙන්නේ. අපි බලමු කොහොමද ඒක යොදන්නේ කියලා. ඒක යොදන්න පුළුවන් ආකාර කීපයක් තියෙනවා. මම ඒ කීපෙම පළවෙනි වීඩියෝ එකේදී විස්තර කරන්නම්. අපි මෙන්න මෙතන ගිහිල්ලා මේ තියෙන අපිට අදාළ data ටික A column එකේ ඉඳන් G column එකට වෙනකම් අපේ data ටික තියෙනවා. මම ඩමි data ටිකක් දාලා තිනවා. දැන් අපි බලමු මට මේ data ගොඩේ තියෙන මේ Apple කියන data එකට අදාළ මෙන්න මේ data දෙක මෙතනට ගෙන්න ගන්න ඕනේ. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා VLOOKUP එකක් භාවිතයෙන්. මෙතනට ගිහිල්ලා මෙතන ගහන්න ඕනේ සමානයි VLOOKUP කියලා සම්පූර්ණයෙන් type කරන්න පුළුවන්. මම මෙතන පළවෙනි එකේදී VLOOKUP කියලා සම්පූර්ණයෙන් type කරන්න. ඊට පස්සේ open bracket කරන්න ඕනේ. open bracket කියලා ඊට පස්සේ අහනවා lookup value එක. ඒ කියන්නේ data ගොඩේ ඇතුලේ මොකද්ද හොයන්න ඕනේ. ඒක අපි එයාට කියනවා මෙන්න මේක මට හොයලා දෙන්න. ඊට පස්සේ comma ඊට පස්සේ ඒගොල්ලන් අහනවා table array. table array එක කියලා ඒගොල්ලන් අදහස් කරන්නේ මෙන්න මේක තමයි VLOOKUP උගන්වන කවුරුත් විස්තර කරන්නේ නැතිම කාරණය. අපි දැන් හොයන්නේ VLOOKUP කරන්නේ නමෙන්. එතකොට අපි හොයන නම තියෙන්නේ මේ D column එකේ. එතකොට අපි D column එක අංක 1ට ගන්න ඕනේ. මම column විදියට තමයි පළවෙනියටම කරලා පෙන්නන්නේ. මම දෙවෙනියට වෙනස් ආකාරයකට කරලා පෙන්නන්න. column එක select කරන්න. ඊට පස්සේ shift button එක ඔබාගෙන right arrow එකෙන් යන්න quantity එක දක්වා. එතකොට උඹලන්ට පේනවා මෙන්න මෙතන 3යි C කියලා වැටෙනවා. එතකොට ඒකෙන් අදහස් කරනවා name එකේ ඉඳන් තුන්වෙනි උත්තරයට තියෙන තැනට වෙනකම්. ඒ කියන්නේ quantity එක තියෙන තුන්වෙනි තැන තුන්වෙනි එකට එනකොට ඒකේ තියෙන උත්තරේ තමයි අපිට ගෙනත් දෙන්න ඕනේ. එතකොට අපි එතනට දානවා comma 3 i comma එතකොට ඒගොල්ලන් අහනවා ඊට පස්සේ අපිට ඕනේ ඒ අදාළ උත්තරේමද එහෙම නැත්නම් ඒ හා සමාන උත්තරයක්ද? අපිට ඕනේ ඒ උත්තරේම. ඒක නිසා මම ඒකට true value කියලා ක්ලික් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් true value එකට සමානයි ඒක වෙනුවට ආදේශයක් විදිහට බිංදුව යොදන්න පුළුවන්. දාලා වරහන වහන්න පුළුවන්. close bracket. දැම්මලා enter කරන්න. එතකොට Apple කියන එක යටතේ මේ උත්තරය ඇවිල්ලා තියෙනවා 120. දැන් මම මේ වෙලාවේ පළවෙනියටම කරලා පෙන්නුවේ column විදිහට select කරලා. දැන් මම selected area එකක් select කරලා කරන විදිහත් කරලා පෙන්නන්නම්. මෙතනටම ගිහිල්ලා VLOOKUP කියලා type කරන්න. මම ඒ වෙලේ type කරලා පෙන්නුවේ. නැත්තම් දැන් මම වෙනස් විදිහකට පෙන්නනවා. මේක උඩ double click කරාම ආයෙත් එතනට මේ message එකම එනවා. ඊට පස්සේ මම මේක දැන් column විදිහට select කරන්නේ නැහැ. මේ area එක select කරනවා. මම මේ area එක select කරලා මම දැන් මේ A and T කියලා තියෙන ඉඳන් මේක මම මෙතනට කරන් පෙන්නන්න. මම මෙතනට මෙන්න මෙහෙම මේ area එක විතර select කරනවා. ඊට පස්සේ මම මේක comma ආයිත් මම ගත්තේ D column එක අංක 1ට තියලා ගත්තා. ඒ කියන්නේ නමින් select කරන ඉඳ නම තියෙන එක අංක 1ට ගත්තා. ඊට පස්සේ 1 2 3. ඊට පස්සේ මම මෙතන දානවා comma 3 බිංදුව 3 comma බිංදුව. දැන් මම මෙතන වැරද්දක් කරලා තියෙනවා. මම මේ වැරද්ද ඕනකමින් කරලේ හැමෝම කරනවා. මම මේ වැරද්දම වැරද්ද විදිහට පෙන්වන්නේ උත්තර එන්නේ නැහැ මේකෙදී. ඔයාලට බලන්න පුළුවන් value error එකක් එනවා. හේතුව මේ මාවට බය වෙන්න එපා. ආයිත් මකන්න. මම පෙන්නන්න. මෙතන අපි හොයන්න ඕනේ මොකද්ද කියන එක කිව්වේ නැහැ. ඒ හොයන්න ඕන එක මොකද්ද කියලා අපි මෙතන දෙන්න ඕනේ. මෙතනට ගිහිල්ලා comma මෙන්න මෙයාව තමයි හොයන්න ඕනේ. හැමෝටම මේ වැරද්ද සිද්ධ වෙනවා.
මෙන්න මෙහෙම තියෙන්න ඕනේ. එතකොට තමයි A and T එකට අදාළ උත්තරය 1යි කියලා එන්නේ. මම ආයිත් පෙන්නන්න. close enter. දැන් දැක්ක නේද? මෙන්න මෙහෙම උත්තරේ එනවා. දැන් මම නිකමට පෙන්නන්නම් මේ උත්තරේම අපිට පල්ලෙහා තියෙන අගයන් වලට ගන්න ඕන උනොත් අපිට පුළුවන් මේක මෙහෙම පල්ලෙහාට ඇදගෙන යන්න. මෙන්න මේ කොණින්. මේ උත්තරේ ආවා. අපි බලමු. ඒක දැන් ඇවිල්ලා තියෙනවා. ඒක ආවේ ඒක මෙන්න මෙතන තිබ්බ නිසා. හරි. මේ දෙකම not applicable කියලා ආවා. හේතුව දැනගන්න හේතුව විදිහට කතා කරොත් දැන් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ අපි සිලෙක්ට් කරපු ඒරියා එක පල්ලෙහාට දුවනවා. මේ තව දුරටත් බැලුවොත් පල්ලෙහාට දුවනවා. දැන් දෙකේ තියෙන්නේ. මෙන්න මේක නතර කරගන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. මම පළවෙනියටම පෙන්නපු විදිහට කරොත් මේක කොහොමද මේ ප්‍රශ්නේ එන්නේ නැහැ. නමුත් අපිට සමහර අවස්ථා තියෙනවා පළවෙනි අවස්ථාව යොදා ගන්න බැරි. ඒ කියන්නේ අපි සිස්ටම් එකකින් report ගන්නකොට පළවෙනි කොලම් එක මෙන්න මේ විදිහට merge කරලා තියෙනවා. මෙතන heading එකක් තියෙනවා. ඒ වගේ heading දාලා merge කරලා තියෙනවා. එහෙම heading දාලා merge කරලා තිබ්බ අවස්ථාවවලදී අපිට පළවෙනි මේ කොලම් එක select කරන්න බෑ. මම පෙන්නන්නම්. කමා දැන් මෙහෙම කරාම මුළු අපිට අදාළ පළවෙනි කොලම් එක සිලෙක්ට් කරගන්න බෑ මුළු ඔක්කොම මර්ජ් එක නිසා මුළු ඔක්කොම සිලෙක්ට් වෙනවා. ඒක නිසා ඒ වෙනි අවස්ථාවවලදී තමයි අපි දැන් මේක යොදා ගන්න සිද්ධ වෙන්නේ අපිට අදාළ ඒරියා එකක් සිලෙක්ට් කරගන්න ඕන. උදාහරණයක් විදිහට දැන් මෙතන මෙහෙම ගිහිල්ලා අපිට අදාළ ඒරියා එක මේක නම් මෙන්න මෙහෙම ගිහිල්ලා මෙන්න මේ අදාළ ඒරියා එක ලොක් කරන්න පුළුවන්. මේ ලොක් කරන්නේ දැන් මෙයා කියනවා D2 එකේ ඉඳන් F17 ඒ කියන්නේ D2 ඉඳන් F17 වෙනකන් තමයි ඒරියා එක සිලෙක්ට් කරලා. දැන් මේ ඒරියා එක ලොක් කරන්න ඕන. කීබෝඩ් එකේ F4 බටන් එක එපුවාම මෙතන ඩොලර් මාක් එක එනවා. මේ හැම එකටම අපිට අවදාළ නම් එකෙන් එකට ඩොලර් ඒ කියන්නේ අපි දැන් මේ කියන්නේ හැම එකම ලොක් කරන්න. මේක අපිට එකෙන් එකට ලොක් කරන්නත් පුළුවන්. මේ වගේම ඔක්කොම එකපාර ලොක් කරන්න පුළුවන්. මේ දැන් මම ඔක්කොම ඒ කියන්නේ අපි පල්ලෙහාට අදිනකොට මේ ඒරියා එක ලොක් කරලා තියෙනවා. දෙකයි. ඒකම දැන් පල්ලෙහාට ඇද්දොත් 60යි. ඒකත් ආවා. දැන් නිකන් උදාහරණයක් ගන්න. මම මේකම මෙහෙම උඩටත් අදලා පෙන්නන්නම්. ඒ උත්තර ටික එහෙම වෙනස් නොවි තියෙනවා. ඒ කියන්නේ අපි දාලා තියෙන ෆෝමියුලා එක නිවැරදි. ඒ වගේම මම මේ පැත්තට පෙන්නන්න. මේක මෙහෙම හරහට ඇද්දනම් දැන් price එක ආවේ not applicable කියලා. දන්නවද හේතුව ඇයි කියලා? දැන් price එක ආවේ not applicable කියලා. දන්නවද හේතුව ඇයි කියලා? උත්තරය ආවට එයා දැන් lookup value එක අපි lock කරලා තිබ්බේ නැහැ. මේ M3 එක lock කරලා තිබ්බේ නැහැ. lock කරලා තිබ්බ නිසා එයා මේ පැත්තට පැන්නා. නිකන් උදාහරණයක් විදිහට දැන් මම price කියන column එකත් lock කරගන්න. එතකොට auto හැදිලා තියෙනවා. නමුත් මතක තියාගන්න index එක දැන් වැටලා තියෙන්නේ 3. එතකොට අපි යාට කියන්න ඕනේ අපිට තුන්වෙනි index එක නෙමෙයි ඕනේ. අපි දැන් name එක lookup කරන්නේ මේකෙන්. ඊට පස්සේ අපිට ඕනේ ඒ වගේම දැන් ඕනේ price එක. price එක තියෙන්නේ 1 2 3 4 වෙනි කියන එකේ. එතකොට අපි මෙයාට කියනවා අපිට දෙන්න name එකේ ඉඳන් 4 වෙනි column එකට. 4 වෙනි column එකට දීලා enter කරා නම් අපිට අදාළ උත්තරය ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ apple. දැන් අපිට පුළුවන් මේක මෙහෙම පල්ලෙහාට ඇද්දනම් ඒ අදාළ උත්තර ටික එහෙම් පිටින්ම අපිට හම්බෙලා තියෙනවා. Ford Motors VLOOKUP එකක් භාවිතයෙන් තවත් සංකීර්ණ අවස්ථා තියෙනවා. මම මේක ඉදිරි වීඩියෝ වලදී මම ඉදිරිපත් කරන්නම්. නැවතත් මේ වගේ වීඩියෝ එකකදී අපි හමු වෙමු. ස්තුතියි.